ආයුබෝවන්. ඔන්න අදත් මෙහෙම පස්සලත් එක්ක එකතු වෙන ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අත් වර්ග දෙකක් කියලා දෙනවා. ඉතින් මේ පළවෙනි අත බෝරිච්චි අත. මේ බෝරිච්චි අත ඉගෙන ගත්තම ඔයාලට මෙන්න මේ විදිහට මොඩර්න් කැන්ඩියන් වලට භාවිතා කරන දිග බෝරිච්චි අත උනත් ලේසියෙන්ම මසා ගන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින් වලට ඔයාගේ මේ බෝරිච්චි අත සකස් කරගන්න නිවැරදිව මේ අත ඉගෙන ගනිමු. මේ බෝරිච්චි අත සඳහා අවශ්‍ය කරන මිමි සහ ගණනය කිරීම තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ අත සඳහා කැමති දෙකක් මේකට භාවිතා කරන්න පුළුවන්. මේ අත අඳ ගැනීම සඳහා ඔබ රෙදි කොටසේ නැම්ම භාවිතා කරන්න. මුලින්ම නැම්ම දිගේ පහළට අත සඳහා ඔබ ලබාගත් උසට අඟලක් එකතු කළ මෙන්ම ලකුණු කරගන්න. දැන් මේ රෙදි කොටසේ හරහට ඔබේ අත්කට දෙකෙන් බෙදලා අඟල් 3ක් හෝ 5ක් එකතු කළ මෙන්ම ලකුණු කරගන්න. ඉතින් මං අඟල් 3ක් එකතු කළ මෙන්ම තමයි ලකුණු කරගන්නේ. මේ විදිහට ලකුණු කරගත්ත ප්‍රමාණයට මම මේ රෙදි කොටස කපාගෙන ඉවත් කරගන්නවා. ඒ ඔයාලට වඩාත් පැහැදිලි වෙන්න. ඉතින් ඔයාලා මේ විදිහට අත අදිනකොට කපා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මේ රෙදි කොටසේ ඉහළ සිට පහළට නැම්ම දිගේ අඟල් 3මාරක් ලකුණු කරගන්න. මේ 3මාර දිගේ හරහට රේඛාවක් ඇඳගන්න. දැන් අතේ ඉදිරි කොටස් ටික මම ඔයාලට කලින් කියලා දුන්න මූලික ආකාරයටම ඇඳගන්න. මේ ආකාරයට ඇඳගත් අත අගින් මෙන්න මේ විදිහට අඟලක ප්‍රමාණයක් අඩු කරගනිමින් ඇල රේඛාවකින් හැඩ කරගන්න. දැන් මේ අත කපා ගන්න. ඉතින් ඔබේ ඇඳුමේ අත් දෙක සඳහා මේ ආකාරයෙන් කොටස් දෙකක් සකස් කරගන්න. ඊළඟට මේකේ වාටිය පුළුවන් තරම් හීනියට මසා ගන්න. දැන් මේ අත ඉලාස්ටික් කර ගැනීම සඳහා මෙන්න මේ විදිහේ බේබි ඉලාස්ටික් තමයි අපි අරගන්නේ. ඉතින් මේ ඉලාස්ටික් එකේ පළල අඟල් කාලයි වෙන්නේ. ඒ වගේම ඔයාගේ අත අගින් අඟල් 3ක් අඩු කළ මෙන්ම මේ ඉලාස්ටික් එකේ දිග විදිහට අරගන්න. මේ ඉලාස්ටික් පටිය මෙන්න මේ අතේ වාටියට ළඟින් ගෑවෙන විදිහට තබාගෙන ඇදගෙන තමයි අපි මේ අත මහගන්න ඕනේ. මුලින්ම මේ ඉලාස්ටික් එක මෙන්න මේ විදිහට කෙළවරින් තබාගෙන මැහුමක් දාගෙන ලොක් කරගන්න. ඒ වගේම මේ අනිත් කෙළවර අතේ අනිත් කෙළවරට තබාගෙන එතනනුත් මැහුමක් දමා ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. දැන් මේ ඉලාස්ටික් එක අපේ අතේ ප්‍රමාණයට හොඳින් ඇද ගනිමින් මසාගෙන යන්න. මේ තියෙන්නේ ඒ ආකාරයට මසාගත්ත අපේ බෝරිච්චි අත. දැන් අපි බලමු අපේ ඇඳුමේ අත්කටට කොහොමද මේක මහගන්නේ කියලා. ඉතින් ඇඳුමේ හොඳ පැත්තට අතේ හොඳ පැත්ත හිටින විදිහට මෙන්න මේ විදිහට අත්කටෙන් භාගයක් වෙනකන් සාමාන්‍ය ආකාරයට තබාගෙන පින් එකක් මගින් රඳව ගන්න. දැන් මේ ආකාරයටම පසුපළුවෙත් අත්කටෙන් භාගයක් වෙනකන් සාමාන්‍ය ආකාරයට තබාගෙන පින් එකකින් රඳව ගන්න. ඊළඟට අපේ අතේ හරි මැද උරහිස මත තබාගෙන පින් එකකින් රඳව ගන්න. මේ ආකාරයට අත්කටේ මැද තියෙන පින් එක තෙක් සාමාන්‍ය ආකාරයටත් එතන සිට උරහිස මැද තෙක් මෙන්න මේ ආකාරයට මුලින් දුරින් රැලි තබමින් උරහිස මැදට වන විට ළඟ ළඟ රැලි තබා ගනිමින් අඟල් භාගයට අපි මසා ගන්න ඕනේ. මේ ආකාරයටම උරහිසෙන් අනෙක් කොටසත් උරහිස ළඟට වෙන්න වඩාත් හොඳින් රැලි තබමින් ඉන්පසු තරමක් ඈතින් රැලි තබා ගනිමින් සහ අත් මැදට පසුව සාමාන්‍ය ආකාරයටත් මසා ගන්න. ඔන්න ඉතින් මම ඒ ආකාරයට මගේ බෝරිච්චි අත මසාගෙන අවසන් කළා. ඉතින් ඔයාලට පේනවනේ මෙන්න මේ විදිහට තමයි අපි මසාගත්ත බෝරිච්චි අත තියෙන්නේ. හොඳින් රැලි තබා ගනිමින් මම මේ අත මසාගත්තා. ඉතින් ඔයාලට මීටත් වඩා රැලි අවශ්‍ය නම් අත්කට ගණනය කිරීමේදී අඟල් 3ක් නැතුව අඟල් 5ක් එකතු කරගන්න. ඔන්න ඉතින් අපි ඊළඟට බලමු මම ඔයාලට කියලා දෙන්න යන කෆ් ස්ලීව් එක කොහොමද මසාගන්නේ කියලා.
ඉතින් මේ අතත් ඔයා නිවැරදිව මසා ගන්න ඉගෙන ගත්තොත් මේ පේන ආකාරයට විවිධ ඩිසයින් වලට මේ අත ඔයාට මසා නිම කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම පිරිමි ළමුන්ගේ ෂර්ට් වල තියෙන කෆ් එකත් මේ ආකාරයට නිර්මාණය කරගන්න ඔයාට පුළුවන්. ඉතින් ඒ සඳහා මුලින්ම මෙන්න මේ දීලා තියෙන මිමි වලට ඔයාගේ මූලික අත ඇඳ ගන්න. ඒ වගේම මේ සඳහා අත්කටට ඔයාට රැලි අවශ්‍ය නම් අපේ බෝරිච්චි අත ඇඳ ගන්නත් පුළුවන්. ඊළඟට මේකේ අත අග අපි ඇඳගන්නේ අපේ අත්කටට වඩා අඟලක් අඩුවෙන්. ඉතින් ඔයාලට මතක ඇති බෝරිච්චි අතෙත් අපි ඒ විදිහට තමයි කළේ. ඉතින් මේකත් ඒ විදිහට අපේ අත්කටට වඩා අඟලක් අඩුවෙන් තමයි අපි ඇඳගන්නේ. මේ ආකාරයට ලකුණු කරගත්තට පස්සේ අපේ අත අගත් අපේ අත්කට ඇල රේඛාවකින් යා කරගන්න. ඒ වගේම මම මෙන්න මේ අත්කටින් අඟල් භාගයක පමණ හැඩයක් අත් අග වෙනකම්ම ඇඳ ගන්නවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට අත හැඩ කරගන්න. ඒකෙන් අත්කට වටා රැලි වැටීම අඩු කරගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට ඇඳගත්ත අත කපා ගමු. අපිට අත් දෙක සඳහා මේ වගේ කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට කෆ් එක සඳහා මෙන්න මේ ආකාරයේ රෙදිපටි දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ රෙදි කොටසේ ශක්තිමත්භාවය සඳහා ලයිනින් රෙදි කැබැල්ලක් හෝ කොලර් ස්ට්‍රිප් කොටසක් මේ සමගම කපා ගන්න. ඉතින් මේ තියෙන මිමි වලට තමයි ඔයා මේ පටිය සහ ලයිනින් කොටස් සකස් කරගන්න ඕනේ. මම ලයින් සඳහා භාවිතා කරන්නේ කොලර් ස්ට්‍රිප් කොටස් දෙකක්. ඉතින් මේ රෙදි කොටස් වල කන පිටට මේ කොලර් ස්ට්‍රිප් තබාගෙන අයන් කරගන්න. ඉතින් මේ ආකාරයට අයන් කරගත්තට පස්සේ මේ රෙදි කොටස් මන් දෙකට මැද්දෙන් නවලා මේ විදිහටත් අයන් කරගෙන තියෙනවා. ඉතින් මේ රෙදි කොටස් දෙක මේ ආකාරයට අයන් කරගන්න. දැන් මුලින්ම මේ කෆ් එකේ ඇතුළත එක පැත්තකින් අඟල් භාගයකුත් එතෙන් සිට හරහට ඔබේ අත අගමින්මත් ලකුණු කරගන්න. දැන් මේ කෆ් එක අපේ කපාගත්ත අතේ හොඳ පිට සිටින විදිහට තියාගන්න. ඉතින් අපි මේ කෆ් එකේ අපේ අත් අග ප්‍රමාණය ලකුණු කරගත්තා. ඔයාට මතක ඇති. ඒ ලකුණු කරගත් ස්ථානවලට වඩා අඟල් භාගයක් අත එළියෙන් සිටින විදිහට මේ ආකාරයට පින් කරගන්න. ඉතින් මේ කොටස වරද්ද ගන්න එපා. මේ විදිහට අඟල් භාගයේ ලකුණු කරගත් ලක්ෂ වලට වඩා එපිටින් තියාගන්න. දැන් මේ පින් කරපු කොටසේ මැද තියෙන අත මෙන්න මේ ආකාරයට රැලි තබමින් අඟල් කාලට මසා ගන්න. මේ තියෙන්නේ මම මේ ආකාරයට මසාගත්ත කෆ් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙලාවේදී මේ විදිහට වෙනව නැතුව මේ කොටස් දෙකම එක විදිහට අපේ අතට අහු වෙන විදිහට ඔයාලට මසා ගන්න. ඊළඟට මෙන්න මේ විදිහට කන පිට හරව ගන්න කෆ් එක ඒ වගේම දෙපැත්තේ අඟල් භාගයෙන් මසා ගන්න. ඔන්න මම ඒ ආකාරයට මසා ගත්තා. මේ විදිහට කට් මාක් එකක් දාගෙන දෙපැත්තෙන් ඔයාට පුළුවන් කෆ් එක හොඳ පිට හරව ගන්න. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ මැහුම් වාසිය ඇතුළට දාගනිමින් මේ කෆ් එක මසා ගන්න. ඉතින් කෆ් එක මේ ආකාරයට මසා ගන්නකොට කලින් ඔයා අතේ දෙපැත්තෙන් ඉතිරි කරපු අඟල් භාගේ කොටස් දෙක අතේ ඇතුල් පැත්තට, ඒ කියන්නේ කන පිට පැත්තට නවා ගනිමින් තමයි මේ කෆ් එක අඟල් කාලෙට නවා ගනිමින් කෆ් එක මතම මසා ගන්න ඕනේ. ඒ ආකාරයට කෆ් එකේ කෙළවරවල් දෙකම මසා ගන්න. අනේ ආකාරයට මම මගේ අතේ කෆ් එක මසා ගත්තා. මේ කෆ් එකේ එක කෙළවරක අඟලක ඉතිරියක් තියෙනවා. ඒ වගේම මං අනිත් අතත් මසා ගත්තා. ඉතින් මම මේ අඟලක කොටස ඉතිරි කරගත්තේ ෂර්ට් අතක වගේ විවරයක් සමග බොත්තමක් දමා ගන්න.
මේ ඉතිරි වන අඟලට තමයි මම බොත්තම් කාසේ මසා ගන්නේ. ඒ වගේම තමයි අපේ අත් දෙක මෙන්න මේ ආකාරයට පෙනෙන විදිහට එක ළඟින් තබා ගත්තම මෙන්න මේ අඟලේ වැඩිපුර තියෙන කොටස් කෑලි දෙක එක ළඟ තියෙන්නත් ඕනේ. ඒ නිසා එක අතක් මසාගෙන අනෙක් අත මසා ගැනීමේදී ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න. ඉතින් මේ විදිහට සකස් කරගත්ත අත ඔයාට පුළුවන් සාමාන්‍ය ආකාරයට හෝ ඔයා රැලි සහිත වන බෝරෙච්චි අත ආකාරයට මසා නිම කරගන්න. ඒ වගේම අත අගින් අඟල් 3ක හෝ 4ක පිවරයක් තබා ගන්න. අනිතින් මම අදත් ඔයාට ආරාධනා කරනවා අපිව ෂෙයා කරන්න, ටිකටම රැඳී ඉන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. හැමදාමත් වගේ මේ වීඩියෝ එකත් ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් නම් අපිට ඒ ගැන කමෙන්ට් එකකින් දන්වන්නත් අමතක කරන්න එපා. ඔන්න එහෙනම් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝම පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.